දොළපාර දිගේම ගියොත් තමයි දූලි ඇල්ල හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉලුඹ කන්දත් දෙනවක් කන්දත් අතර තමයි ඇල්ල පිහිටන්නේ. මම දෙනවක් කන්ද පැත්තෙන් දූලි ඇල්ල ගිහිල්ලා නේ. දෙනවක් කන්දේ ඉඳලා කැලේ අස්සෙන් රිංගගෙන ගියාම අපිට දූලි ඇල්ල බලන්න පුළුවන්. මේ ඇල්ල තමයි මේ සංචාරකයන්ට එන්න අසීරුම ඇල්ල. මේ තමයි දූලි ඇල්ල. අනුගංග දිගේ සෙනසුරාදා රාත්‍රී 7ට